පුළුවන් අභියෝගයක් බාරගත්තේ. අද වෙනකොට ආඩම්බර වෙනවා ලංකා සංචාරක ශාස්ත්‍රයේ තමත්ම කෙටි කාලෙකින් ලබා ඇති ප්‍රගතිය. මම දැක්ක සමහරලාට ඊටාත්ම මේ ශාස්ත්‍රයේ අපිට මුලින්ම තිබුණේ අර අපි ඉංග්‍රීසියෙන් කියන ෆයර් ෆයිටින් කියලා. කියන්නේ අපිට තිබුණේ මුලින්ම ලංකාවට මුළු ලෝකෙම තහංචි දාලා ලංකාවට එන හැම ගුවන් යානයක්ම නවත්තලා ඉන්න අන්තිම සංචාරකයා හිර වෙලා හිටපු තැනට තෙල් ටිකක් ඇරලා වාහනයක් හොයලා දීලා යාව එයාපෝට් එකට අරගෙන එක තමයි අපේ තිබු පළවෙනි ජොබ් එක. එහෙම කරපු තැනක ඉඳන් නැවතවතාවක් ලෝකෙට ගිහිල්ලා ලංකාව සංචාරකයන්ට එන්න සුදුසු තැනක් කියන තැනට ගේන්නත් නැවත වහලා තිබ්බ හෝටල් අරින්නත් ඒවල සේවකයන්ට සේවය ලබා දීමත් ඒවල ණය වෙලා ව්‍යාපාර කරගෙන ගියපු ව්‍යාපාරිකයන්ට නැවත විශ්වාසයක් ලබා දීමත් වසරක් ඇතුළත කරන්න ලැබීම ගැන නිහතමානීව ආඩම්බර වෙනවා. ඒකට ජනාධිපතිවරයාගෙන් ලැබිච්ච සහයෝගය සම්බන්ධයෙන් කියන්නට වචන වෙලාව මදිමට මේ අවස්ථාවේදී. අද වෙනකොට සංචාරක ශාස්ත්‍රයේ මම හිතනවා අපි ප්‍රගමණයකට ඇවිල්ලා තියෙනවා. නමුත් අපි බලාපොරොත්තු වෙන ඉලක්කේ නෙමෙයි අපි ඉන්නේ. ඒක ගොඩක් දුර යන්නට තියෙනවා. ලංකාව සංචාරක ශාස්ත්‍රයෙන් පමණක්ම ගොඩ යන්නට පුළුවන් කියන විශ්වාසය ජනාධිපතිතුමාගේ ඉලක්කය තුල තියෙනවා. නිෂ්පාදන ආර්ථිකයක් ඇති විය යුතුයි. වෙළඳ ශේෂයේ හිඟය නැති වෙන්න ඕනේ. හැබැයි මේ සියලු දේ කරද්දී ලංකාවට තියෙන විශාල ඩොලර් ප්‍රශ්න විසඳන්න නම් ඒක කළ හැකි ලොකුම සහ හොඳම සුදුසුම තැන තමයි ලංකාවේ සංචාරක ශාස්ත්‍රය. අවාසනාව ලංකාවේ ඉන්න අපි මම ඇතුළුව ලංකාව මොනතරම් සුන්දර රටක්ද කියන එක තේරුම් අරගෙන නැහැ. ලංකාවේ වටිනාකම තේරුම් අරගෙන නැහැ. ලංකාව කියන්නේ නිදහනයක් කියන එක අපි තේරුම් අරගෙන නැහැ. මේ නිදහණයෙන් හම්බ කරන්න පුළුවන් කියලා අපි තේරුම් අරගෙන නැහැ. ඒ නිසා අපි මේ ආකල්ප ඒ වගේම මේවට ප්‍රතිපත්ති හැදීම තමයි අතිගරු ජනාධිපතිතුමාගේ විශේෂම වැඩපිළිවෙලක් බවට පතලා දෙන්නේ. මම දකිනවා අවුරුදු 75ක් අපි මිනිස්සු බයිනවා මේ රටේ ඉන්න දේශපාලඥයෝ මේකට වක් කරනවා මම ඇතුළුව. මම දන්නවා අපි සමහර දේශපාලඥයන්ට මේක තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි මම අවංකව කියනවා තාම මේ රටේ ඉන්න මිනිස්සුන්ට 225 එපා වෙලා ඉන්නේ. ඒක සමහර මිනිස්සු පාවිච්චි කර ඒගොල්ලන්ගේ දේශපාලන වට්ටමක් ඇටියෙ. හැබැයි මම එකක් කියන්නට ඕනේ. තාම කාටවත් ඕනේ වෙලා කවුරුත් ඕනේ වෙලා නැහැ. මොකද මේ 225 නෙමෙයි අවුරුදු 75ක් තුලම හිටපු 225ම මිනිසුන්ට එපා වෙලා තියෙනවා. මොකද රට අරාජිකත්වයට පත් වෙච්ච නිසා අපි 1947 දාස ලබන්නේ ඉස්සෙල්ලා එංගලන්තයටත් ණය දීපු රටක් වෙච්ච අපි අවුරුදු 75කට පස්සේ ණය වෙලා මෙරිකිලා ණය ගෙවා ගන්න බැරි බංකොලොත් රාජ්‍යයක් බවට පත් වෙලා තියෙනවා. මේ තනි මිනිහෙක් අවුරුද්දක් ඇතුළත මේ සියලු දේවල් වෙනස් කිරීමේ හැකියාව උට ලැබිලා තියෙන නිසා අපේ සතුටු වෙනවා. සංචාරක ශාස්ත්‍රය ගැන ගත්තොත් ඒකට මටත් ලොකු රුකුලක් වෙලා තිබුණා. මම දැනගත්ත එදා මේ ශාස්ත්‍රය බාර ගන්නකොට මට වැටෙන්න තව තැනක් තිබුණේ නැහැ. බිම වැටලා හිටියේ. ඒකට එන එක සුද්දගෙන් පවා සංචාරකයෙන් පවා මගේ තියෙන නැගිටීමක් කියන විශ්වාසය අභියෝගේ බාර ගන්න මම බය වුණේ නැහැ. ඒ නිසා අද අපි දැක්ක ඉලක්කයට අපි අඩියෙන් අඩිය යමින් පවතිනවා. හිතුවට වඩා මම ඉංග්‍රීසියෙන් කියනවා ඒක මිරකල් එකක් විදියට ලොකු චේන්ජ් එකක් කරලා තියෙනවා. ඒකට ලොකු ස්තුතියක් කරන්නට ඕනේ ඉන්දියාව. මොකද අපි ටාගට් කරා. මම කර ෆයර් ෆයිටින් එකේදී අපි මුලින්ම කරේ ටාගට් කරා මොනවාද යන්න ඕන රටවල් කියලා. සංචාර ශාස්ත්‍රයේ ලෝකයේදී බැලුවොත් ලෝකෙත් සංචාරකයෝ දුරගමනාන්ත සඳහා යන්නේ නැහැ. හේතුව ලෝකේ තියෙන ආර්ථික අර්බුදයත් එක්ක රිසෙෂන් එකත් එක්ක යන්නේ නැහැ. කියන්නේ ඇමරිකාවේ වගේ සුද්දෝ, කැනඩාව වගේ සුද්දෝ, ඕස්ට්‍රේලියාවට වගේ දුර රටවල් වලට යන්නේ නැහැ. එයා ෆෙයා එකම. ෆ්ලයිට් එක ටිකට් එකම වෙන ගාන වැඩි, තෙල් වැඩි, ජෙට් ෆුවල් වැඩි. එනිසා ඒගොල්ලන් යන්නේ රීජනල් ට්‍රැවල්. ඇමරිකාවේ කෙනෙක් තව ප්‍රාන්තයකට යන්නේ. කැනඩාවේ කෙනෙක් ඇමරිකාවට යන්නේ. ඒකේ ළඟ තමයි ට්‍රැවල් කරන්න පටන් ගත්තේ. දැන් ඒක හොඳට උදාහරණයකට ගත්තොත් අපිත් හරියට ඒක ටාගට් කරලා බලලා අපි ඉන්දියාවට ගියා. ඉතාලම මහන්සි වෙලා ඉන්දියාවට යනකොට මිනිස්සු hina වුණා. ඉන්දියන් කාර්යෝ ගාවටද යන්නේ. හැබැයි ඉන්දියාව කියන්නේ අද මිලියන 200කට වැඩිය අධික ප්‍රදේශයක් ඉන්නවා. ඉතාලම උසස් මධ්‍ය පන්තිය. කියන්නේ මධ්‍ය පන්තියටත් එහාට ගිය මැද මධ්‍ය පන්තියකට ආපු හොඳ සල්ලි හම්බ කරන IT ශාස්ත්‍රයේ ඉන්න සල්ලි වියදම් ගන්න පුළුවන් ක්‍රෙඩිට් කාඩ් තියෙන පිට රටවල් වලට ට්‍රැවල් කරන මධ්‍ය පන්තිකයක් ඉන්නවා.
ඒකෙනුත් ගිය අවුරුදු විතර මිලියන 48ක් පිට රටවල් වලට සංචාරය කරලා තිනවා. ඕකෙන් 10%ක් ලංකාවට ආවොත්, ඒ කියන්නේ 10%ක් ලංකාවට ආවොත් මිලියන 4යි. ලංකාවේ 20යි 30 ටාගට් එක තමයි අපි මිලියන 4ක් තියාගෙන. අපිට මිලියන 4ක් ගේන්න ලංකාවේ හෝටල් කාමරත් නැහැ. තාම ලංකාවේ හෝටල් කාමර තියෙන්නේ 40000යි. 40000යි ෆෝමල් සෙක්ටර් එකේ. ඉන්ෆෝමල් සෙක්ටර් එකේ හෝම් ස්ටේස් අරම කියන ගෙස්ට් හවුසස් ඒ විදිහට බලපුවම තව 40000 තියෙනවා. 80000යි. ඉතින් මේ ඉන්දියා පාකිස්තාන් සීරීස් එකටම මම හිතනවා ලංකාවේ ලොකු අභියෝගයකට මුහුණ දෙන්න ලෑස්ති වෙන්න වෙනවා. අපි දැන් අද දැන් මේකෙන් පස්සේ සාකච්ඡාවක් තියෙනවා. කොහොමද අපි ඒකට මුහුණ දෙන්නේ කියලා දැනටම අති විශාල ටිකට් ප්‍රමාණයක් ඉන්දියාවත් පාකිස්තානයත් නේපාලයත් වැනි රටවල් ටිකට් පර්චේස් කරලා තියෙනවා. ඒතර කොළඹ තියෙන්නේ හෝටල් කාමර 3000යි. ඒ නිසා අපි ඇත්තටම අර්බුදයකට මුහුණ දෙනවා. අපි ඒ නිසා තමයි කියන්නේ අද මේ මාධ්‍ය හැමෝත් ඔබතුමාලා මාධ්‍ය මිතුරන්ගෙන් ඉල්ලනවා අපි කියනවා සංචාරක මණ්ඩලයේ රෙජිස්ටර් වෙන්න ඇපාර්ට්මන්ට් තියෙන කට්ටිය එහෙම නැත්නම් නිවෙස් තියෙන කට්ටිය Airbnb කියන සංකල්පේ ලෝකේ අපි දන්නවා හරි ප්‍රචලිතයි. ඒක ලංකාවෙත් අපිට අනිවාර්යෙන් ආරම්භ කරන්න වෙන නුවර තියෙනවා සමහර ලස්සන නිවෙස්. ඒගොල්ලන් කොළඹ ඉන්නේ. ඒගොල්ලන් හොඳට මේන්ටේන් කරලා වහලා තියෙනවා. එවැනි නිවෙස් දෙන්න පුළුවන්. හොඳම උදාහරණය මම හැම වෙලාවම කියන එකක් අපි ගියොත් එම් හරියට කොච්චිකඩේ මිගම කොච්චිකඩේ පහුවෙලා වෙන්නප්පුව මාරවිල පැත්තේ ගියොත් එම් මාලිගාවල් වගේ ගෙවල් තියෙන. ඉතාලි ගිය කට්ටිය හදලා තියෙන ගෙවල් ස්විමින් pool හදලා වහලා දාලා සමහරට වොචර් කෙනෙක් විතරයි ගේ ඇතුලේ ඉන්නේ. වොචර් බුදියනවා ඇඳේ IT කාර්යයක් කොහේ හරි රටක ගොඩක් තවම මහන්සි වෙලා සල්ලි හම්බ කර කර ගේ හදනවා. හැබැයි ඒවා දෙන්න පුළුවන් සංචාරක ශාස්ත්‍රයට. ඒ නිසා ඉල්ලීමක් කරනවා මේ නිවෙස් දෙන්න සංචාරක ශාස්ත්‍රයට අපිව මේන්ටේන් කරන්න පුළුවන්. ඒකට ක්‍රමවේද තියෙනවා. මේ දේවල් අනුව අපිට සංචාරක ශාස්ත්‍රය තවත් තාමත් මේ ඉස්සරහට ඉක්මනට ඉදිරියට ගෙනියන්න පුළුවන්. හැබැයි අභියෝග තියෙනවා. තාම අපේ ලංකාවේ මිනිස්සු සංචාරකයාගේ වටිනාකම දන්නේ නැහැ. දැක්ක තැන හූරා කරනවා. මම දැක්කා ඊයේ පෙරේදත් අර රූපවාහිනියටම පැනපු එකෙක් අරගලේ කාර්ය කියලා ඇවිල්ලා කියනවා හරින් පාන්දු මොනවාද සංචාරක ශාස්ත්‍රයට කරලා තියෙන්නේ හදපිය টয়ලට් එකක් කියලා. මං ඉන්නේ টয়ලට් හදන්න නෙමෙයි. මං ඉන්නේ සංචාරකයෝ කියන්නේ. ඉතින් ඒකගේ තියෙන මොලේ තරම තමයි එදා ඒ අපි දැක්කේ අරගලේ වෙලාවේ ගිල්ල පිස්සෙක් වගේ පැනලා අන්තිමට ප්ලේන් එකෙන් ඇදන් යනකොට හූ කිය අඬලා එහෙම හැසිරෙන එකෙක් දැන් ආයෙත් චණ්ඩි වෙලා මේ රටේ අර ඒ මෝඩ හැසිරිච්ච මිනිස්සු තවම මිනිස්සු කුපිත කරන මෝඩ තීරණ වලට එනවා. හැබැයි අමාරුවෙන් අභියෝගයක් අරගෙන රට ගොඩ දාන්න උත්සාහ කරපු ඒ අභියෝගයේදී අපේ දේශපාලනය අමතක කරලා පක්ෂ අමතක කරලා රට කොහොම හරි කෙලින් කරනවා කියන ගත්ත උත්සාහය කරපු වෙලාවේ තවමත් ඒ වගේ ගොන් හැවණලි මේ රට තුල ඉන්නවා කියන එක අමතක කරන්නේ නැහැ කියන එක මේ අවස්ථාවේදී පැහැදිලිවම මතක් කරන්න. හැබැයි මම හිතනවා මේ රටේ ජනතාවගෙන් වැඳලා අද්දකින් වැඳලා ඉල්ලනවා බුද්ධිමත් වෙන්න. අවුරුද්දකට ඉස්සෙල්ලා තෙල් පෝලිං වල මැරුණ මිනිස්සු. අවුරුද්දකට ඉස්සෙල්ලා කන්න බැරි වෙලා හිටියේ. බොරු චණ්ඩි වගේ ගිහලා රූපවාහිනිය මැදට ගිහලා අල්ලගෙන රූපවාහිනියේ කතා කරලා මිනිස්සු කුපිත කරලා නැවත වතාවක් අපි දැක්කා සමනල වැව ගැන කතා කරලා වතුර නැහැ කියලා තමන්ගේ දේශපාලන අරමුණු ඉෂ්ට කරගන්න මිනිස්සු කුපිත කරලා පාරට බස්සලා රට අරාජිකත්වයට දාන්න සංචාරයට එන්න බැරි වෙන්න විදුලිය කපන්න කියලා එවැනි ගොන් කතා කියන මිනිස්සු පිරිසක් මේ රට තුල තාම ඉන්නවා. හැබැයි යන්න ගිහිල්ලා බලන්න මෝද තීරයේ තියෙන හෝටල් මේ ඇවිල්ලා අපේ ඕෆ් සීසන් එක. මේ ඇවිල්ලා අපේ සීසන් එක නෙමෙයි. ගිය මාසේ තමයි ලංකාවේ වැඩිම සංචාරකයෝ ආපු මාසේ අපේ අඩුම මාසේ. කියන්නේ අපේ ලොවස්ම මාසේ තමයි වැඩිම සංචාරක 1,43,000. ජූලි මාසේ විතරක්. මේ දවස් 10ට අගෝස්තු මාසේ 51,000. හැබැයි ගොඩක් දේවල් කරන් තිනවා. එයාපෝට් එක තදබදේ වැඩි, ඒවල ක්‍රමවේද හදන්න ඕනේ. එකින් එක ගොඩක් දේවල් වෙනස් කිරීමේ උවමනාව තියෙනවා. ඒ වගේම මම වැඩි දීර්ඝ කතා කරන්නේ මම ඇත්තටම ගොඩක් තැන්වල කතා කරන නිසා දැන් ගොඩක් මාධ්‍යවේදීමයි කතාවල් දැකලා ඇති කොහේ හරි ලියලත් ඇති. හැබැයි ඔබතුමාලට තියෙන ප්‍රශ්න අහන් වලට උත්තර කීපයක් දෙන්න තමයි මට ලොකු මුමනාවක් තියෙන්නේ. හැබැයි ඒ අතරතුරදී මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා පුළුවන් නම් මේක ලියන්න. අපි අලුත් විශාල මුදලක් සත්‍යයගයක් ඒ වගේ මේගොල්ලන්ව ඉදිරියේදී ඒකට පුහුණු කිරීම සහ ඒගොල්ලන්ව අපේ සන්නාමකයෝ හැටියට ලබා ගන්න අපි උත්සාහ කරනවා. අපි කෙටි චිත්‍රපටවල තරුණයන්ට තමන්ගේ ඕන ඩිජිටල් ෆෝන් එකක් තියෙන නිසා
ඒගොල්ලන්ට පුළුවන් ලංකාව ගැන සංචාරක ශාස්ත්‍රය ගැන වීඩියෝ එකක් හදන්න. ඕනම කෙනෙක්ට ඔබතුමාලා ඕන කෙනෙක්ට පුළුවන් තරුණයෙක්ට පුළුවන් තමයි. ඒකට තව හේතුවක් තියෙනවා. අපි දන්නේ සීගිරිය ගැන. අපි දන්නේ තිරුකුණාමලය ගැන. අපි දන්නේ මිරිස්ස ගැන. අපි දන්නේ අරුගම්බේ ගැන. අපි දන්නේ නැති තැන් කොච්චර ලංකාවේ තියෙනවද? කොච්චර සුන්දර තැන් අපි දකින්නේ නැති අපි දැකපු නැති තැන් තියෙනවා. ඒ නිසා කරන්න ඔබතුමාගේ දුරකථනයෙන් අපි ඒකට ලොකු උලලක් තියෙනවා. ඕන තරුණයෙක්ට මේක කරන්න පුළුවන්. උන්ට ඒකට වෙනම ශාස්ත්‍රයකින් අපි දාලා ඒකට වෙනම ලංකාවේ ඉහළම ශාස්ත්‍රයේ කීප දෙනෙක් වුණ මේව කළා හොඳම 10 තෝරනවා. හොඳම 10 තෝරලා උන්ට වියදම් කළා උන්ව වෙනම තැනකට ගෙන යන්නත් උන්ට මුදල්මය ත්‍යාගයක් දෙන්න ඔවුන්ව ඇගීමකට ලක් කරන්න සහ ඔවුන්ව පුහුණු කරන්න ඉදිරියේදී සහ අවුරුදු පුතා මේ දේ කරන්නට අපි ඉදිරිපත් වෙන වගේම සංචාරක ප්‍රතිපත්තියක් මම තව කොච්චර කලින් ඉඳීද දන්නේ නැහැ. ආණ්ඩුව කොච්චර කල් තියෙයිද දන්නේ නැහැ. හැබැයි සංචාරක ශාස්ත්‍රයට ප්‍රතිපත්තියක් තියෙනවා. මම වෙනස් වුණයි කියලා රටේ තියෙන සංචාරක ප්‍රතිපත්තිය වෙනස් වෙන්න බෑ. ඒ ප්‍රතිපත්තිය ගැන දීර්ඝ විදියට විශ්ලේෂකයෝ කරලා හදලා සියලු දේ කැබිනට් වලට දාලා අවසන් කළ ඉවරයි. ඒක ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන එක පිළිබඳව ඉදිරි සති දෙක තුලදී අපි ඉදිරිපත් කරනවා. ඉතින් මම හිතනවා සංචාරකයෝ ගියන එක තමයි පළවෙනි අභියෝගය තිබුණේ. ඉස්සරහට තියෙන ලොකුම අභියෝගය සංචාරක ශාස්ත්‍රයේ ක්වොලිටිය කොහොමද තියාගන්නේ කියන එක. මොකද සර්විස් සර්ටිෆිකේට් එකක් ගත්ත ගමන්ම ළමෙක් රට යනවා. රට ගිය ගමන් මේ හෝටලේ තව අලුතෙන් සේවකයෙක් හොයා ගන්න ඕන නිසා ලොකු ප්‍රශ්නයක් අපිට තියෙන නිසා අපි ජනාධිපතිතුමත් එක්ක 19 වෙනිදා ලංකාවේ හිල්ටන් හෝටලේ තියෙන එක ස්ටෑන්ඩඩ්ස් හිල්ටන් කොන්ඩ්‍රඩ් බ්‍රෑන්ඩ් කියන්නේ හිල්ටන් එකේ තියෙන හොඳම ඉහළම ශාස්ත්‍රික තමයි කොන්ඩ්‍රඩ් බ්‍රෑන්ඩ් කියන්නේ. හිල්ටන් කොන්ඩ්‍රඩ් බ්‍රෑන්ඩ් එකේ හෝටලයක් යාලේ විවෘත කරන ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් විවෘත කරනකොට අපි ලොන්ච් කරනවා අපේ පළවෙනි ලංකාවේ කැම්පේන් එක. අපි ලංකාවේ අලුත් කැම්පේන් එකක් පටන් ගන්නවා ලංකාව ලෝකෙට ගෙනියන කැම්පේන් එක. ඒක ඩිජිටල් කැම්පේන් එකක් සහ PR කැම්පේන් එකක් කියලා යන්නේ. ඒකේ ආරම්භක කැම්පේන් එක ලොන්ච් කැම්පේන් එක අපි 19 වෙනිදා යාලේදී හවස 4ට කරනවා. යාල සාමාන්‍යයෙන් ඇවරේජ් කාමරයක මිල $700යි. හයි එන්ඩ් ටූරිස්ට් ගෙන්න පුළුවන් තැනක ඉඳන් තමයි අපි ඒක ලොන්ච් කරන්නේ. ඒ වගේ අපි අලුත් ප්‍රොඩක්ට්ස් ලංකාවේ සාමාන්‍යයෙන් ඇවරේජ් දවසට සුද්දෙක් වියදම් කරන්නේ $180යි 200යි. එහෙම සුද්දෝ ගෙනල්ලා ලංකාවෙනි පුංචි රටක් හැබැයි ගොඩක් දේවල් සපයන්න පුළුවන් රටක් ගොඩ යෑම හරි අමාරුයි. මං කිව්වා වගේ මුලින් අපි ෆයර් ෆයිටිං කරේ ගිනි නිවීමක් කරේ. දැන් පොඩ ගින්න නිව්වට පස්සේ අපි වවා ගන්න ඕනේ. අපේ ප්‍රොඩක්ට් එක හොඳ කරගන්න ඕනේ. අපි කියන්නේ මිනිමම් රේට් එකක් දාලා සංචාරකයන් ප්‍රමාණය අඩු කරන්න අපිට කිසිම මොනවත් තියනවා කියලා. නමුත් ඒක තාමත්ම හොඳින් විශ්ලේෂණය කරලා කරුණු කාරණා සලකා බලලා තාමත්ම සාධාරණ මිලකට සියලු දෙනාට සාධාරණ වෙන්න. මොකද ලංකාවේ සමහර කම්පැනි වලට හෝටල් කාමර ප්‍රමාණය වැඩි. ඒගොල්ලන්ට තියෙනවා 100ට ලංකාවේ හෝටල් කාමර 100ක් තියෙනවා නම් ඒගොල්ලන්ට තියෙනවා ඒ කාමර 100න් 40ක් විතර. ඒතකොට ඒගොල්ලන්ට පුළුවන් අඩු ගාණට විකුණන්න. ඒතකොට අර අනිත් 60ට බෑ. ඒගොල්ලන්ත් එක්ක කම්පීට් කරන නිසා තමයි මිනිමම් රේට් කියන එකක් දාන්නේ. මේ මිනිමම් රේට් එකක් දැම්මේ ලෝකේ ගොඩක් රටවල් තියෙනවා. එහෙම නැතුව මේ කම්පීට් කරන්න. මොකද අපිට බැංකොක් වෙන්නවත් අපිට මාලදිවයිනේ වෙන්නවත් අපිට වියට්නාමයේවත් වෙන්න බෑ. බැංකොක් වල තියෙන හෝටල් කාමර ප්‍රමාණය ලංකාවේ තියෙන හෝටල් කාමර ප්‍රමාණය වෙනස්. ඒකේ ඉන්න සේවක ප්‍රමාණය ලංකාවේ ඉන්න සේවක ප්‍රමාණය වෙනස්. ඒ නිසා ලොකු කම්පැනි වලට පුළුවන් මේකට අභියෝග කරන්න. නමුත් අපි අපේ ස්ථාවරයේ අපි ඉන්නවා. අපි මිනිමම් රේට් එක දැම්මේ ලොකු ප්‍රමාණයක් නෙමෙයි. තරු පහේ හෝටලෙට දැම්මේ $100යි. $100කටවත් තරු පහේ හෝටලයක් විකුණන්නේ නැත්තම් දෙයියනේ. $60කට තරු පහේ හෝටලයක් විකුණලා කොහොමද උදේටත් කන්න දීලා අර ඉන්න සේවකයාට පඩි ගෙවන්නේ? ඒ නිසා සංචාරක වෙනවා නම් අපි ඒක අඩියෙන් අඩිය ඒ ක්‍රමවේදයට අපි යා යුතුයි. ඒකට ජනාධිපතිවරයාගේ අවසරය තියෙනවා. මේ සියලු දේත් එක්ක අපි තාමත්ම හොඳ තැනකට ස්ථානයකට යමින් ගමන් කරමින් යනවා කියන එක මේ අවස්ථාවේදී මතක් කරගන්නට. ඒ වගේම අපි හෝටල් ස්කූල් පාසලේ දිස්ත්‍රික්ක 25ෙම දරුවෝ 100 ගානේ සති 8ක ට්‍රේනින් එකක් ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් අර ලොන්ච් එක කරන දවස් හිල්ටන් හෝටලේ ආරම්භ කරනවා. දරුවෝ අපි 2500ක් ඔක්තෝබර් මාසේ අන්තිම වෙනකොට ට්‍රේන් කළා
මේ හෝටල් ශාස්ත්‍රයට දානවා දෙසැම්බර් වල තියෙන ඉල්ලුමට සරල විදිහට හදන්න. ඉතින් අපි දරුවන්ගෙන් ඉල්ලන අඩුම වසර 2ක් ලංකාවේ සේවය කරන්න ඕනේ ලංකාවෙන් පිට වෙන්න ඉස්සෙල්ලා කියලා. ඒ වගේ ක්‍රමවේදයක් එක්ක අපි හරියට මේ ශාස්ත්‍රය රැකගෙන යන්නටත් ඒ වගේම අඩුපාඩු තියෙන තැන් කීපයක් තියෙනවා. සමහර තැන්වල ඔය කියනවා වගේ টয়ලට් නැහැ. හැබැයි සංචාරක ශාස්ත්‍රයේ සංචාරක මණ්ඩලය ගිහිල්ලා টয়ලට් එකක් කොහේ හරි තැනක හැදුවයි කියලා ඒ ප්‍රශ්නේ විසඳින්නේ නැහැ. ඉතින් ඒ වගේ මෝඩ තීන්දුව විදිහට නිකන් මේ අරගල කරන නිකන් බෙල්ල කඩාගෙන ගිරිය පුප්පගෙන මේකේ කක්කුස්තියක්වත් නැහැ මුන් දන්න සංචාරක කර්මාන්තය කියන වගේ ගොන් කතා කියන මිනිසුන්ගේට උත්තර දෙන්න උත්තර සපයන්න මම සූදානම් නැහැ. ඒකට ඊට වඩා හොඳ මොඩලයක් අවශ්‍යයි. ඒ සංචාරක කර්මාන්තයක් තියෙනවා අපි කියමු ඇල්ලන ඒ ඇල්ල හෝටල් කර්මාන්තයට බාර දෙන්න ඕනේ ඉඩමක් කොටසක්. ඒගොල්ලන්ට ඒ හෝටල් කට්ටියට එකතු වෙලා টয়ලට් එකක් ඒ තියෙන තැනක හදන්න ඒක මේන්ටේන් වෙන්න ඕනේ. අපි හදලා টয়ලට් එක තියලා ගියාට පස්සේ ඒක කැඩෙනවා නම් ඒකේ වෙන ජරා දේවල් වෙනවා නම් එතකොට ඒකේ බෙනුම අහන්න වෙන්නේ හෝටල් ශ්‍රේෂ්ඨයට නෙමෙයි සංචාරක මණ්ඩලය. සංචාර මණ්ඩලය තියෙන ඒව කරන්න නෙමෙයි. ප්‍රතිපත්ති හදන්න සංචාරකයෝ ගෙන්වන්න ඒ ක්‍රමවේදයෙන් සකස් කරන්න තමයි සංචාරක මණ්ඩලය තියෙන. මේක නොතේරෙන මිනිස්සු ওই කතා කිව්වට ඒ සම්බන්ධයෙන් අපි කලබල වෙනවා. ඒ වගේම තව ප්‍රශ්නක් තියෙනවා. ගොඩක් තැන්වල තදබදයක් තියෙනවා. සීගිරිය ගත්තොත් එහෙම නැත්නම් කවුඩුල්ල ගත්තොත් යාල ගත්තොත් පෝලිං තාම විශාල ප්‍රමාණයක් මේක ගැන මම පෞද්ගලිකව කරගාටු වෙනවා. ලංකාවට ඊට වඩා හොඳ ක්‍රමවේදයක් හදන්න පුළුවන්. අපි ඒකත් ජනාධිපතිවරයාට ක්‍රමවේදයක් හදලා තියෙනවා. මේක මොකද ඒක ඒව එන්නේ අපේ යටතේ නෙමෙයි. ඒක නිකන් අලියා මට දීලා හෙන්ඩුව තව තැනක තියලා වගේ. මට තියෙනවා සංචාරකෝ ගේන්න කියලා ගෙන්නුවට යාල බලන්න යන සංචාරකයා ඇතුළට ගෙනියන්නේ වනජීවියෙක්ගෙන්. ඒතර වනජීවියෙකුට සංචාරකයව බලා ගන්න ඕන විදිය මට කියන්න හිතියන්නේ නැහැ. හැබැයි අපි අතරේ ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ මමයි එමතුමිය අතර කිසි ප්‍රශ්නයක් නැහැ. අපි තාම මොහොතට කටයුතු කරනවා. ලංකාවේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි නිලධාරි අතර තියෙන ප්‍රශ්නේ. තමන්ගේ වගකීම තමන් කැමති නැහැ තව කෙනෙක්ට දෙන්න. ඒ නිසා මේ රටේ මිනිස්සු කොච්චර ගුවත් දේශපාලඥයාට ඇඟිල්ල දික් කරලා වැරදි කිව්වට සමහර තැන්වලදී මේ ආයතනත් මීට වඩා බුද්ධිමත්ව ඊටාත්ම ඕපන් මයින්ඩ් එකකින් වැඩ කටයුතු කරන්න ඕනේ. ඒකට ජනාධිපතිවරයා තා ඉක්මනින් තීන්දුව ගනී කියලා මම විශ්වාස කරනවා. ජනාධිපතිවරයාට මේ සබ්ජෙක්ට් එක විශ්ය හොඳට තේරෙනවා. ඒ නිසා ඔහු මේ සම්බන්ධයෙන් දැඩි තීන්දුව ගනී. ඒ වගේම ලංකාවේ ඉදිරි මාස 3-4 තාමත්ම ලොකු වැඩසටහන් ටිකක් සංසාර ශාස්ත්‍රීය වෙනුවෙන් වෙනවා. ඔක්තෝබර් මාසයේ අපි මරයින් මන්ත් එක හැටියට. ඒ කියන්නේ ලංකාව මුහුදින් වත වෙච්ච ඉන්දියන් සාගරයේ මුතු වැටයක්. හැබැයි අපි මේ ඉන්න කට්ටියකින් කී දෙනාටද මුහුදේ තියා ගඟේවත් පීනන්න පුළුවන්. කී දෙනෙක්ට පීනන්න පුළුවන්ද? අපි එහෙම සංකල්පයක් හැදිලා නැහැ අපේ ජීවිතේ. අපි කීප දෙනෙක් කී දෙනාටද දන්න කෙනෙක්ට බෝට්ටුවක් තියෙනවා. බේ පිට රටක මේ වගේ වතුර තියෙනවනම් මෙහෙම තියෙනවනම් අපි ජල ක්‍රීඩා කරනවා. මේ මුහුදේ වලට යනවා. නානවා, සෙල්ලම් කරනවා. මේ සංචාරක ශාස්ත්‍රයට ඔටෝමැටික් එනවා. මාලදිවයිනේ ඔබතුමාට නාන්න බැරි කෙනෙක් ඉන්නවා කියලා. හැමෝටම මුද්‍ර බයින්න පුළුවන්. ඒ ශාස්ත්‍රය අපි හරියට කල්පනා කරා. අපි වෝටර් ස්පෝර්ට්ස් කොච්චර අඩුවෙන්ද කරන්නේ අපේ රටේ. ඒ නිසා ඒ වගේ ගොඩක් අඩුපාඩු අපි දෙන්න තියෙනවා. ඉතින් මං ගාවත් අපේ ආණ්ඩුව ගාවත් සියම් ජනාධිපතිවරයා ගාවත් මේ වෙනස් කිරීමේ සංකල්ප ගොඩාක් රාශියක් තියෙනවා. ඉවෙන්ට්ස් ගොඩක් අපි ලෑස්ති කරලා තියෙනවා. ඒවත් එක්ක මට ලොකු විශ්වාසයි. 20-23 ලංකාවේ සංචාර ශාස්ත්‍රයේ උඩි අටු කරන අවුරුද්දක්. මේ වසර අවසානයේ ඒකේ අවසාන ප්‍රතිඵලය පේන්න පටන් ගනී. ලංකාවට අද වෙනකොට එමිරේට්ස් ෆ්ලයිට් එක දවසට 5 පාරක් එනවා. කටාර් එයාර්වේස් ෆ්ලයිට් එක දවසට 5 පාරක් එනවා. ටර්කිෂ් එයාර්ලයින්ස් එක හැමදාම එනවා. ඒ වගේ ගුවන් යාන හැම එකක්ම ඊශ්‍රායල් වලින් පළවෙනි පාරට ගුවන් යානාවක් ඩිරෙක්ට් ලංකාවට එනවා. එතකොට එංගලන්තයට අපි යනවා, ඕස්ට්‍රේලියාවට අපි යනවා. මේ වගේ සිංගප්පූරු එයාර්ලයින්ස් නවත්තලා තිබ්බා. ඔවුන් දවස් 7ම ලංකාවට එන්න යනවා. ඉන්දියාවට අපි 80 පාරක් යනවා සතියට. එතකොට ඉන්ඩිගෝ එයාර්ලයින්ස් එනවා, ස්පයිස් ජෙට් එනවා, එයා ඉන්දියා යනවා. මේ සියලු එයාර්ලයින්ස් ලංකාවට ඒම තුළ විශාල සංචාරක ප්‍රමාණයක් එන්න සහ එමින් පවතිනවා කියන එක විශේෂයෙන් මතක ගන්න. චීනය අමතක කරන්න එපා. අපි රෝඩ් ෂෝ වලට ගියේ චීනයටයි ඉන්දියාවටයි. අද ඉන්දියාව 1 චීනය 2 බවට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි ගියපු වැඩ
අපි ගිහිල්ලා කරපු දේ සාර්ථකව මම දැක පාර්ලිමේන්තුවේ සමහර මාත් එක්ක පෞද්ගලික ප්‍රශ්න තියෙන මගේ සරන් එහෙම කඩන්න ගියපු කට්ටිය නොයෙකුත් දන්නේ නැතුව ඔය වගේ මෝඩ කතා කියනවා වියදම් කරා කියලා. හැබැයි මම ඕන කෙනෙක්ට අභියෝග කරනවා අවුරුද්දක් තුළ මම සංචාර කීයක් ගියාද කීයෙන් කීයටද මම ආණ්ඩුවෙන් සල්ලි අරගෙන ඒ සංචාර වලට ගියේ. අනිත් සංචාර ඔක්කොටම ගිහිල්ලා තියෙන මගේ අතේ සල්ලි වලින්. ඒ නිසා ආඩම්බරෙන් කියනවා ගත්තේ අභියෝගයක්. ඒ අභියෝගය ඕන තැනක පාර්ලිමේන්තුවෙන් කාට හරි මගෙන් ප්‍රශ්නයක් අහන්න කියන්නේ ඒක ඔප්පු කරලා ඒවල සංඛ්‍යාලයකන ඕන කෙනෙක්ට ගන්න පුළුවන්. මේ රටේ තියෙනවනේ මොකද්ද කියන්නේ තොරතුරු දැන ගැනීමේ පනත. ඒකත් එක්ක දාලා ගන්න පුළුවන්. මඩ ගහන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වයින් හොයාගත හැකි කියන බව මතක් කරනවා. ඔබතුමාලට ප්‍රශ්න අහන්න අවස්ථාවක් දෙනවා. ඇමතිතුමා මේ අපි පහුගිය දවස්වල මාධ්‍ය භාවිතයේදී ගොඩක් දකිනවා සංචාරකයින් මංකොල්ල කෑම දූෂණය කිරීම වගේ සිද්ධි නිරන්තරයෙන් වාර්තා වෙනවා. එතකොට මේ දැන් අපි ප්‍රායෝගිකව දකින දෙයක් තමයි අපේ රට වෙලාවකට පොලිස් රාජ්‍යයක්ද කියලා හිතෙන තරමට පොලිසිය ඉන්නවා. ගෑනු කෙනෙක් මේ බෝඩ් එකක් අරගෙන පාරේ පයින් ඇවිදගෙන ගියත් විනාඩි 5ක් යනකොට පොලිසියේ 10-15 දෙනෙක් එතෙන්ට එකතු වෙන තරමට. දැන් මෙහෙම තියෙද්දි ඇයි මේ සංචාරක කර්මාන්තය අපි මේ තරම් බලාපොරොත්තු සහගතව ගොඩනංවද්දී මේ තරම් සිද්ධි වෙද්දී මේක සම්බන්ධයෙන් කඩිනම් වැඩසටහනක් ක්‍රියාත්මක නොවෙන්නේ මොකද? අපි ඇත්තට මේ මොහොත වෙනකොට විශේෂයෙන්ම ගාල්ල මාතර තවත් මෙතන ස්ථාන 3කට විතර තිරනලස් අමාත්‍යවරයාත් පොලිස්පතිතුමත් සියලුම පොලිසිය STF එක නිලධාරි ගෙනියලා ස්ථාන කිහිපයක් අපි පොඩි ක්‍රැක් ඩවුන් එකක් කරා. ක්‍රමවේද හෙව්වා. ඇත්තටම තියෙන ප්‍රායෝගික ප්‍රශ්නේ තමයි සංචාරක පොලිසියක් කියලා ඉන්නේ. මේ සංචාරක පොලිසියේ ඉන්න ප්‍රමාණය ඔබතුමිය හැවුවොත් එimhe hinaය. ඉතින් මේ සංචාරකයන් ඉන්න ප්‍රදේශයේ සංචාරක පොලිසිය සමහරට ඉන්නේ මහපාරේ ගහක් අස්සේ. ඒ මිනිසුන්ට ඉන්න තැනක් නැහැ. බයිසිකලයකට තෙල් ටිකක් නැහැ. සංචාරකයෙක්ට ප්‍රශ්නයක් වුණොත් සංචාරක පොලිසියේ එක්කෙනා එතන තියෙන රෙස්ටොරන්ට් එක කාට හරි කියලා තමයි අහවල් තැනට ගෙනියන්න ඕනේ ප්‍රශ්නේ තියෙන තැනට. ඉතින් ඒ වගේ මෙතන ප්‍රායෝගික ප්‍රශ්න කිහිපයක් තියෙන මේ ජනාධිපතිතුමත් එක්ක කතා කරා. ඒක 3 ගුණයකින් වැඩි කරන්න සහ සංචාරක පොලිසියට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වුණා කට්ටිය ඕන. භාෂාව කතා කරන්නත් පුළුවන්. සුද්දෙක් කියලා කතා කරපුවම සංචාරක පොලිසිය නම් එතුමාට ඒ භාෂාව වසුරවන්න බැරිනොත් එතන ගැටලුවක් තියෙනවා. ඒ නිසා ඒව දැන් ආරම්භ කරලා තියෙනවා. ඒ ට්‍රේනින් කරන්න, ඒව පටන් ගන්න, ඔවුන්ව වැඩි කරන්න, ඒ හැම තැනටම අපි AC කරපු කන්ටේනර් බොක්සස් වගේ හැම මුහුදේ හැම ස්ථාන වලටම දාන්න මට ලොකු උමනාවක් තියෙනවා. මේ අවුරුද්ද අවසානයේ වෙන්න ඉස්සෙල්ලා ලංකාවේ හැම මුහුදකම ලයිෆ් සේවර්ස්ලා නාවික හමුදාවෙන් වෙන් කළා අපිත් එකට ඒගොල්ලන්ට ලවන්ස් එකක් දීලා තාමත් විශාල ප්‍රමාණයක් දැන් පිටරටවල මුහුදේ මිනිස්සු මුහුදට යන්නේ මුහුදේ ආරක්ෂාව තියෙන නිසා විශේෂයෙන්ම අපි ගත්තොත් එහෙම මීගමු වෙරළේ අවුරුද්දට 100ක් මැරෙනවා ගිලිලා. ඉතින් ඇත්තටම මේ මීගමු වෙරළට ගල් තීරයක් දැම්මා නම් රීෆ් එකක් විදිහට හේදුවා නම් තාත් ඕන වෙලාවක ඕනම මොහොතක අර වාරකම් කාලයක් කියලා ඕනේ මුහුදට බහින්න පුළුවන්. ඒ නිසා මේ වගේ පුංචි දේවල් කිරීම තමයි වැදගත්. මම කිව්වා වගේ නැවතතාවක් අර පළවෙනි අවුරුද්දේ වුණේ ඉස්සල්ලාම ෆයර් ෆයිටින්. අනේ ගිනි නිවීමක් වුණේ මේ රට ගිනි අරගෙන රටවල් වලට එන්න එපා කියනවා තහංචි දාලා ඒව හදාගෙන අඩෝ ගන්න පේන්න හරි සුද්දෙක් ගෙන්නගෙන ලංකාවේ ඇරලයි කියලා පෙන්නගෙන ඒව ටික තමයි පළවෙනි කාලේ කරේ. දැන් නම්බර්ස් ටිකක් එනවා. දැන් සංචාර ශේෂ්ත්‍රය හැදීගෙන යනවා. දැන් එකින් එක වෙනස්කම් කළා මුදල් ප්‍රමාණය වැඩි කළා අලුත් දේවල් හොයාගෙන ඔබතුමිය කිව්වා වගේ ආරක්ෂාව ඊයේ පෙරදාර මදු සමයකට ආපු සෞදි කපල් එකකට බෙන්තොටදී අපි ඒකට ගිහලා පෞද්ගල බෙල ඒ පුද්ගලයෝ 3 දෙනා ඒ පැත්තේ ඉන්න චණ්ඩි 3 දෙනෙක්. ඒ පුද්ගලයෝ 3 දෙනා ඒ හෝටලේ ඇතුළට ආපුවම හෝටලේ මිනිහෙක්වත් නවත්තන්නත් උත්සාහ කරේ නැහැ. මොකද ඒ ගමේ ඉන්න තාම දඟලනම 3 දෙනෙක්. ඉතින් පොලිසිය වකීම් වෙන්න ඕනේ. ඒගොල්ලන්ට ඊට වඩා වැඩි තහංචි දාන්න පොලිසියට දැම්ම උසාවි දැම්ම අපහම වුණා. ඉතින් එහෙම වුණාම ගැටලුවක් තියෙනවා. මම ඔබතුමියත් එක්ක ඒකට 5000ක් එකඟයි. ඉතින් ඊට වඩා දැඩි නීති පනවන්න ඕනේ සංචාරකයන්ට විරුද්ධව. ඒ වගේම අපේ පොලිස් නිලධාරියන් එකක් කියන්න ඕනේ. ඔවුන් හරි තාත්ම ඉක්මනින් මේ සංචාරකයන් ගැන ප්‍රශ්නයක් වුණාම ක්‍රියාත්මක වෙනවා. මොකද මම දැක්කේ ඊයේ පෙරේදා අර කෝච්චියක
සිදුවීමක් වුණා යනකොට මොකක් හරි ගහලා හරි මොකක් හරි වෙලා මම විනාඩි ඊගාව ස්ටේෂන් එකට යන්න ඉස්සෙල්ලා ඒගොල්ලන් අත්අඩංගුවට ගන්න තිබ්බා. ඒ තමයි දැඩි විදියට ඒගොල්ලන්ට ඒකට දඩුවම් කරලා තිබුණා. ඒ වගේ සමහර ස්ථානවල තාත්ම හොඳින් මේ කටයුතු වෙනවා. විශේෂයෙන්ම ටිරන්ලස් මැතිතුමා මේ සම්බන්ධයෙන් තාත්ම හොඳ අවබෝධයක් තියෙන බව පේනවා. ඒ නිසා මම හිතනවා අපි ඉල්ලීම් වගේක් කරලා අපි කොමිටුවක් පත් කරා. ඒකේ විශේෂ වාර්තාවක් අපි දුන්නා. අපි ඉල්ලීම් වගේක් කරලා තියෙනවා. විශේෂයෙන්ම පොලිසිය නිලධාරීන් වැඩි කරන්නත්, ඔවුන්ට අපි ට්‍රේනින් කරන්නත්, එංගලන්තයේ තානාපති කාර්යාලය ඒගොල්ලන්ට වියදම් කරන්න. මේකට ට්‍රේනින් කරන්න වියදම් කරන්න අපි ඒගොල්ලන්ගේ ආධාර අරගෙන ඉල්ලීමක් කරා. ඒක ලැබිලා තියෙනවා. ඉතින් ඒ වගේ වැඩ කටයුතු ටිකුත් වෙමින් පවතිනවා. මම අර කිව්වා වගේ දැන් වෙන්නේ අපිට දැන් සංචාරකයෝ වැඩි වෙන්න ප්‍රශ්න වැඩි වෙන්න පුළුවන්. අපි ගොඩාක් ආරක්ෂාව වෙන්න ඕනේ කියන එක පිළිබඳව අපි අවධානයෙන් ඉන්නවා. ඔය කියන්නේ ඒ ස්ටාර්ට් එක වැදගත්. එතකොට ඇත්තටම ඒක ඩැමේජ් එකක් වුණොත් ඒක දිගට යනවනේ නේද? දැන් ඔබතුමා කිව්වා වගේ. ඕකේ මම කියන්නේ මම මේ සාධාරණ කරන්නේ ඉතින් මීට වඩා අපි එංගලන්තේ ගියෝ හරි ඊට වඩා කරදර තියෙනවා. අපි වගේ මේ අයින්තක මිනිස්සු ගියාම කොනකට ගිහිල්ලා ගාලා සපත්තු දෙකේ ඉඳන් බෙල්ට් එකේ ඉඳන් ඔර්ලෝසුවේ ඉඳන් ගලවන් යනවා. ඊට වඩා දරුණුයි. මේ අපි මේ කතාවේ ලංකාව කියලා එංගලන්තයේ ලෝකේ සංචාරකයන්ට හිරිහැරවීම හැම තැනම තියෙනවා. ඒ ඉතින් අපේ රටේ මම කියන්නේ ලෝකේ වෙනවා කියලා අපි මේක සාධාරණ අපේ රටේ එක විය යුතු නැහැ. මොන මිනිහෙක් කෙනෙකුට හිතනෝනේ ඇයි ලංකාවේ මිනිස්සු වෙන්නේ සුද්ධ ආදරේ? ලංකාවේ මිනිස්සු හරි සුහදයි කියලා. ලංකාවට එන සංචාරකයන්ගෙන් 33ක් රිපීටර්ස්ලා. කියන්නේ නැවතත් එන කට්ටිය අලුත් කට්ටිය නෙමෙයි. 33% of visitors to Sri Lanka are repeaters. ඒකෙම මොකද්ද කියන්නේ? ලංකාව පිළිබඳව පුදුම ආදරයක් තියෙන නිසා මිනිස්සු මේ දිගින් දිගටම ලංකාවට එන්නේ. එතකොට මේ මිනිස්සු ආරක්ෂා, ඒ කියන්නේ මිනිස්සු ලංකාව ගැන විශ්වාසයක් තියෙන නිසානේ එන්නේ. එතකොට අපි දැනගන්න ඕනේ මේ මිනිස්සුන්ව රකින්න. ඉතින් මම හිතනවා පුංචි තැන් වල අඩුපාඩු තියෙනවා. හැබැයි ඒකට අපි වෙනම කන්ටින්ජන්සි ප්ලෑන් එකක් මම ඇප් එකක් නිර්මාණය කරන්න ගියා. වාසනාවට සමහර ශාස්ත්‍රීය මිනිස්සු ඇප් එකට කැමති වුණේ නැහැ. ඒගොල්ලන්ට ඒකෙන් අවාසියක් වෙයි කියලා. මොකද ඒක බිස්නස් මොඩල් එකක් වෙනවනේ. සමහර කට්ටිය අර කම්පැනි වලින් බුකින් යන්නේ නැතුව ඒතකොට ඒ ඇප් එකෙන් බුකින් යයි අරම මේවා කියලා. නමුත් ඒ ඇප් එක තුල ඒගොල්ලන්ට ලොකේෂන් එක තියන්න පුළුවන්. මේ ළඟ දවසක් කඩු ගන්නාවේ තරුණියක් නැති වුණා. එයා තනියෙන් කන්දක් නගින්න ගිහිල්ලා කවුරුත්ම දැන හිටියේ නෑ කොහෙද ගිහිල්ලා තියෙන කියලා. එයා කන්දක් දැකලා කාටවත් කියන්නේ නැතුව එයා පොඩි හෝටලයක ඉඳලා තිබ්බේ. අවුරුදු 30ක විතර කාන්තාව. එයා පොතකුත් අරගෙන ඉල්ල උඩ නැගලා දවස් 4කට පස්සේ හම්බුනේ. ඉතින් ඒක අපි පොලිසියට ගිහිල්ලා හොයලා ඉතින් මේ වගේ ෆෝන් එක තිබුණා නම් ට්‍රැකින් සිස්ටම් එක තිබුණා. ඒගොල්ලෝ අපේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තිබ්බනම් අපිට ශනිකව ඒගොල්ලන්ව බේරගැනීමේ හැකියාවක් තියෙන්න තිබුණා. ඉතින් මෙවැනි දේවල් තාමත්ම ශනිකව ලංකාව තුළ නිර්මාණය වෙන්න ඕනේ. අපි ඉදිරියේදී ওই ගේට්ටු වල ටිකට් ගන්නකොට තියෙන ප්‍රමාද වලටත් ඇත්තටම අපි ආරාධනා කරන ඩයලොග් ටෙලිකොම් වගේ ආයතන වලට ලේසියෙන් පුළුවන් ටිකටින් ඇප් එකක් හදන්න. කෙලින්ම ඇප් එක කෙලින්ම ෆෝන් එකෙන්ම ගත්තා ටිකට් එක පෙන්නුවා බාකෝඩ් එකට ඇල්ලුවා කෙලින්ම ගියා. මෙහෙම පෝලිං ගණන් වල පැය ගණන් ඉන්න ඕනේ නැහැ. අපි එච්චර ඩිජිටලි මෝඩ රටක් නෙවෙයි. ඒතර අපි තාම දක්ෂ රටක්. ඒ නිසා අපි ඒකටත් යනවා හෙට අනිද්දා. මේ සීසන් එක වෙන්න ඉස්සෙල්ලා වෙනස්කම් සියලු දේ අපි කරන්න ලෑස්ති වෙනවා. ඒකේ අපි 24 hours hotline එකක් හදනවා. සංචාරකෙට හිරිහැරයක් වුණොත් ඕනම වෙලාවක ඒකයි මම කියන්නේ එයාපෝට් එකට ආපු ගමන් මෙයා ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තොත් විසිට් ශ්‍රී ලංකා කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරොත් එයාට භාෂා ඕන එකකින් ඒකට යන්න පුළුවන්. ලංකාවේ ඕනම ප්‍රශ්නයක් තිබුණොත් එයාට ඒ වෙලාවම අපිට අමතන්න පුළුවන්. එයාට ඕනම ප්‍රශ්නයක් තිබුණොත් ඒක ගැන අහන්න පුළුවන්. අපි 24 hours call center එකක් establish කරන්නේ තාමත් ඉක්මනින් කටයුතු කරන්න පෙළඹෙමින් ඉන්නවා. අපි ඒක private sector එකත් එක්ක මොකද සංචාරක කර්මාන්තයේ බිස්නස් කරන්න නරකයි. සංචාරක මණ්ඩලයේ ජොබ් එක වෙන්න ඕනේ ෆැසිලිටේට් කරන එක. ඉතින් අපි ඒක කරමින් පවතිනවා. ඒ දේවල් වෙනවා. පොඩි ටයිමක් කියන්නේ. ඇමතිතුමා මේ ඔබ කතා නොකරපු විෂය මේක ඉඩම් විෂය. මේ මම දකින දෙයක් තමයි ලංකාවේ ඉඩම් පරිභෝජනය ආශ්‍රිතව තියෙන ලොකු ගැටලුවක් තමයි දිග කාලයක් තිස්සේ ඇදෙන ඉඩම් නඩු. ඔබතුමාට මතක ඇති මේ පහුගිය යහපාලන ආණ්ඩු කාලේ බිම් සවිය කියලා වැඩසටහනක් ක්‍රියාත්මක වුණා දිස්ත්‍රික්ක කීපයක.
ඒ වගේ මීට කලින් 2002 2004 ආණ්ඩු කාලේ ලෝක බැංකුව ආධාරය යටතේ ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කරන්න ගියා. ඒක ලොකු විරෝධතාවක් මැද්දේ නැවතුණා. මේ ලංකාවේ ඔක්කොම ඉඩම් මැනලා මේ නිරවුල් කරලා දෙන. ඒ වගේ වැඩසටහනක් ක්‍රියාත්මක කරන්න මොනවා හරි පියවරක් තියෙනවා. ඔව් ඇත්තටම ඉඩම් අමාත්‍ය හැටියට වුණාට ඉඩම් අමාත්‍යංශ තමයි අඩුවම වැඩ කරලා තියෙන්නේ. හේතුව ජනාධිපතිවරයා ඉඩම් පිළිබඳව අලුත් පොලිසියක් නීතියක් නිර්මාණය කරමින් පවතිනවා. ඒක මම හිතන්නේ එන සතියේ ඊගස්තේදී ඉදිරිපත් වෙන්න තියෙනවා. මොකද රටේ ඉඩම් එක තැනක නැහැ. ඉඩම් අමාත්‍යවරයා ගාවත් තියෙන ඇත්තටම අවසාන ඉඩම් අයිතිය තියෙන ජනාධිපතිතුමාට. ඕනම ලංකාවේ ඉඩමක අයිතිකාරය බාරකාරය මේ රටේ ඉන්න ජනාධිපතිවරයා. ඒකේ අත්සන් කිරීමේ බලධාරියා ඉඩම් අමාත්‍යවරයා. හැබැයි ඉඩම් තියෙනවා වනජීවියට, ඉඩම් තියෙනවා මහවැලියට වගේ ඉඩම් කියන විෂය හරියට බෙදිලා එක එක කෙනාට ඕන විදිහට ඉඩම් දෙන්න ගත්තා. ඒ නිසා ජනාධිපතිවරයා මේ සියලු ඉඩම් දීම වළක්වලා දෙන මට ඇතුළුව. මේ තුමාම තමයි මට ඉඩම් අමාත්‍යංශය දුන්නේ. ඒ තමයි මගේ එක පවා නවත්තලා තියෙන්නේ. තුමා කියලා දෙන්න පොඩ්ඩක් ඉන්න. මේ ප්‍රතිපත්ති වල බිම්සාවියේ වගේ වලදී තාමත්ම LRC වුණත් හරි ප්‍රශ්න ඕන විදිහට ඉඩම් දෙනවා. Tamanට ඕන තැන්වල ඉඩම් කියලා ඉඩම් පවරනවා. ඒ නිසා මේ ප්‍රශ්න නිසා දැනට ඒව නැවතිලා තියෙන්නේ. හැබැයි මම හිතන්නේ එන මාසෙන් පස්සේ ඉඩම් දෙන ක්‍රමයක්. හැබැයි ලංකාවේ ඉන්න හැම පුරවැසියටම මම මේක බය නැතුව කියනවා ජනාධිපතිවරයාගේ මේ කාලේ අවසන් වෙන්න ඉස්සෙල්ලා ඉල්ලුම් කරලා තියෙන ලංකාවේ ඉන්න හැම පුරවැසියෙක්ටම බින් අගලක් ලංකාවේ ඉන්න හැම මිනිහෙක්ටම මේ රටේ බිමේ අයිතියක් ලබා දීම සින්නක්කර උප්පුවක් ලබා දීම අපි අනිවාර්යයෙන්ම කරනවා. ඒක දැන්ට වැඩ පිළිවෙල ආරම්භ කරලා තිනවා. මිලියන 2.2කට මම හිතන්නේ ඒ ඉඩම් ඔප්පු සින්නක්කර ඔප්පු ලංකාවේ දෙන වැඩ පිළිවෙල අපි අනිවාර්යෙන් කරනවා. ඉතින් මම මේ පුංචි කෑලි ඔය නඩු ගැන ඒ තියෙන පටලැලි තියෙන ඒවා ලියනව වෙනුවට පොලිසියක් ප්‍රතිපත්තියක් ගෙනල්ලා මේ සියලු දේ පනතකින් පාර්ලිමේන්තුවෙන් වෙනස් කරලා ඒ සියලු දේ දෙන්න තමයි ජනාධිපතිවරයා මේ මොහොතේදී කටයුතු කරමින් ඉන්නේ. හැබැයි මට ලොකු විශ්වාසයක් තියෙනවා ඒකයි සංවර්ධනය සඳහා සහ ඉන්වෙස්ට්මන්ට් වලට එහෙම නැත්නම් ආයෝජනයේට ජනාධිපතිතුමා ඉඩම් කීපයක් වෙන් කරගෙන ඉන්නවා. ඔහුට ලොකු විශ්වාසයක් තියෙනවා සෙප්තැම්බර් මාසෙන් පස්සේ ලංකාවේ ඩොමෙස්ටික් ඩෙට් රීස්ට්‍රක්චරින් එකෙන් පස්සේ ලංකාවේ ලොකු ආයෝජන වැඩපිළිවෙලක් සතිය 6ක එකක් කරනවා. ඒක තුල ලංකාවේ කොච්චර ආයෝජකයෙයිද කියන එක තුමා පෙන්වන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එමතුම අපි දැක්කා ඊයේ දවසේ මේ ඕස්ට්‍රේලියානු රජයෙන් නිවේදනයක් නිකුත් කරලා තියෙනවා ලංකාවට එනකොට පරිස්සම් වෙන්න සංචාරක මේ කලාප සම්බන්ධව යම්කිසි අවධානයෙන් ඉන්න. මොකද කොළඹ තදාසන ප්‍රදේශවල උද්ඝෝෂණ තියෙනවා. ඒ උද්ඝෝෂණ තියෙන ප්‍රදේශවලට යන්න එපා. මේ සම්බන්ධව මොකක්ද ඔබතුමාලා අරගෙන තියෙන තීරණය? ඒ සම්බන්ධව මොකක් හරි පිළිතුරක් තියෙනවද ඔබතුමාට? මටත් හරි පුදුමයි සමහරලාට ඒ සමහර දාලා තියෙන ට්‍රැවල් වෝනින් යන. මොකද ලංකාවේ එහෙම දැන් ලංකාවේ තාපෝන් මිනිහෙට එහෙම කිසිම දෙයක් පේන්නේ නැහැ. ලංකාව තුල එහෙම ලොකු අර්බුදයක් නැහැ. නමුත් ඒ ආයතනවල එහෙම නැත්නම් ඒ තානාපති කාර්යාලවල ජොබ් එක තමයි ඔවුන්ගේ රටට එන සංචාරකයව දැනුවත් කිරීම. මෙවැනි දෙයක් වීමේ හැකියාවක් තියෙනවා කියන එක. ඒ කියන්නේ තෙල් සමහර නැති වෙයි. මොකද ඒකට ලොකුවටම බලපාන හේතුවක් තියෙනවා. මේ රට තුල විපක්ෂ බලවේග කියලා ඒවා තියෙනවා. ඒ විපක්ෂය දෙනවා නිවුස්. විපක්ෂය මවනවා නිවුස් රටක ආර්ථිකය වට්ටන්න. ඒක සාමාන්‍ය ලෝකේ ක්‍රමවේදයක්. වුණුත් තානාපති කාර්යාලෙක හම්බ වෙනවනේ. ඔබතුමා දැකලා ඇතිනේ. අර එක්කෙනෙක් ඉන්න හැම වෙලාවෙම තානාපතිවරුම හම්බ වෙනවා. හරි ආසයි තානාපතිවරු හම්බ වෙන්නේ. එනවා කාර් එකෙන් දොර අරිනවා යනවා වඳිනවා ෆොටෝ ගන්නවා කකුල උඩ දාගෙන ෆොටෝ ගන්නවා. එහෙම ගහන්න කෙනෙක් ඉන්නවා. එයා එහෙම ඉතින් බිල්ලෝ මවනවා. මේ රටේ තෙල් නැති වෙනවා. මේමයි මේ රටේ ආර්ථිකයේ ප්‍රශ්නේ ආවියායින බිග් මෙස්. එහෙම කියලා බොරු කියනවා සමහරවිට. ඒතකොට ඒ තානාපතිවරුන්ට ප්‍රශ්නයක් තියෙනවා. රටේ ප්‍රධාන විපක්ෂයේ මෙහෙම කියනකොට යම්කිසි මේකේ සත්‍යතාවයක් තියෙනවද දන්නේ නැහැ කියලා. ඔවුන් කියන්නේ ඒක වෙයි කියලා. ඔවුන් කියන්නේ වීමේ අවදානමක් තියෙනවා. ඒ නිසා travel with caution. travel with caution. එහෙම තිබිලත් සුද්ධ වෙනවා. එහෙම තිබිලත් වැඩිම සුද්ධව විල තියෙන්නේ ගිය මාසෙ. ඒ කියන්නේ අපරාධේ. මම දුක් වෙනවා කියන්නේ මොකද ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඇමරිකාවේ දාලා තියෙන එක නිසා ඔබතුමාලා අහලා ඇති
ලෝකේ ඉන්න ප්‍රසිද්ධම මට නම කියන්න බෑ. ඒ කියන්නේ ලංකාවෙන් ලෝකේ ඉන්න ඇමරිකාවේ ඉන්න ප්‍රධානම 5 දෙනාගෙන් දෙන්නේ ලංකාවට එන්න සූදානම් මාර්තු මාසේ. ඒකට ගෙවන්න සල්ලි ගෙවන්නත් මේ රටේ ආයතනයක් කොම්පැනියක් සූදානම්. හැබැයි මේ මිනිස්සුන්ට එන්න බෑ. අර ට්‍රැවල් වෝනින් එක තියෙනකොට ඒගොල්ලන් අර ප්‍රධාන ප්‍රසිද්ධ මිනිස්සුනේ. ඒගොල්ලන්ගේ ට්‍රැවල් ඉන්ෂුරන්ස් එක 30 ගුණයකින් වැඩි කරනවා. අර වෝනින් එකත් එක්කනේ යන්නේ. ඒ වගේ මහා ගොබ්බ වැඩ මේ කරන මගුල් වලින් වෙන්නේ අපිට. ඒ කියන්නේ මේ වගේ කෙනෙක් ලංකාවට ආවනම් ඒ කියන්නේ ලංකාව නගිනවා ලංකා ඉතිහාසයේ එහෙම මිනිහ ලංකාවට අපි කියමු මයිකල් ජැක්සන් කියලා. එයා සමාන කෙනෙක් මම ගැන මම මේ කතා කරන්නේ. ඒ වගේ කෙනෙක් එන්න ඔක්කොම සූදානම් කරලා ඔක්කොම අත්සන් කරලා තියෙන්නේ. එයා අදත් අපිට කියන්නේ මට ප්‍රශ්නයක් නැහැ. උඹලා මගේ ඒ 30 ගුණයක් වැඩි කරන ඉන්ෂුරන්ස් එක ගෙවපුවම මම එන්නම් මම මගේ ගාන මෙච්චරයි. ගාන ගෙවන්න අපිට ස්පොන්සරුත් ඉන්නවා. අපිට අර වැඩේ කරගන්න බෑ මේ ප්‍රශ්නේ මම ඇත්තටම ඇමරිකානු තානාපතිතුමිය මුණ ගැහෙන්න බලාපොරොත්තු ඉන්නවා මේ සතියේ. මොකද්ද මේකට කරන්නේ කියන එක මොකද තාමත් අවාසනාවන්ත දෙයක්. මොකද ලංකාවෙන් රටකට ඒ වගේ කෙනෙක් ආවනම් ලංකාවේ ඉමේජ් එක 100,000 ගුණයකින් නගිනවා. දකුණු ඉන්දියාව වගේ මැලේසියාව සිංගප්පූරු වැනි රටවල් ඔක්කොම මිනිස්සු මේ ලංකාවට එයි මේ මිනිස්සු විතරක් බලන්න විතර. ඉතින් මේ වගේ දේවල් ඉතින් හරි අවාසනාවන්තයි. හැබැයි ඉතින් අපි අභියෝග ජය ගන්න රටක්. මට මා ලොකු විශ්වාසයක් තියෙනවා මේ අභියෝගයත් ජය ගන්න ටික කාලයක් යනකොට ඒවා හරියයි. ඔච්චර ප්‍රශ්න තියෙද්දි අරගල තියෙනකොට ගුටි කනකොට ගින්දර ගන්නකොට ගිනි තියෙනකොට ඕස්ට්‍රේලියා ටීම් එක ලංකාවට ආවේ. ඕස්ට්‍රේලියා ටීම් එකල මැච් එක ගෙව්වේ. එක ඕස්ට්‍රේලියානුවෙක්ට කරදරයක් වුණා. ඕස්ට්‍රේලියානු ක්‍රිකට් ටීම් එකේ ලංකාව මිනිස්සු කොහොමද සලකපුවේද? එහෙම කරපු එකේ ඔහොම එකක් දාපු එක ගැන දුකයි මට. ඉතින් මට එතනින් හරි කියන වචන නැහැ. ඉතින් මට ඒ තානාපති කාර්යාලවල හැසිරීම් සහ ඔවුන්ගේ ඒක ලියන ක්‍රමවේදය මම දන්නේ නැහැ. මට එකක් හිතෙනවා අපේ ඉන්න භූත විපක්ෂයේ භූත ක්‍රියාකාරීකම් නිසා වෙන දේවල්ද කියලා. දැන් මේ නිවේදනයේම තියෙනවා උද්ඝෝෂණ විතරක් නෙමෙයි තස්ත්‍රපහාරයක් එල්ල වෙන්න පුළුවන් සංචාරකයන් වැඩිම ඉන්න කලාපයක තමයි මේක සිද්ධ වෙන්න පුළුවන් කියලා. බරපතල කාරණාවක්. කවුද මේ බිල්ලෝ මවන්නේ? තස්ත්‍රපහාරයක් තියෙනවා කියලා කියනවා SIS එක කියන්නේ. හරි. ස්ටේට් ඉන්ටෙලිජන්ස් සර්විස් එක කියන්නේ. එහෙමත් නැත්නම් රෝ එක ඉන්දියාවෙන් කියන්නේ. එවනම් ඉන්දියාවේ සංචාරකයෝ ලංකාවේ නම්බර් 1 සංචාරකයෝ වෙන්නේ නැහැ. ඉන්දියාවේ එහෙම තහනන්තියක් දාලා නැහැ. එහෙම නැත්නම් ලෝකෙ වෙන ඉන්ටෙලිජන්ස් සර්විස් එකක් කියන්නේ. ඒතර එහෙම කිසිම ඉන්ටෙලිජන්ස් සර්විස් එක තමයි අර අපේ පචමල්ලිලා ටික. හරි. ඒ මල්ලිලා ටිකට වුණේ මේ රටේ ආණ්ඩුව වටන්න මේ රටේ උද්ඝෝෂණ කරන්න වතුර නැහැ කියලා මිනිසුන්ව කුපිත කරලා පාරට බස්සලා කන්න නැහැ කියලා තන්නේ කර දේශපාලනය කරන් ඒ ඔවුන්ගේ උමනාවේ කොටසක්. ඉතින් ඔවුනුත් කියනවා මෙහෙම තස්තපහාරයක් එන්න තියෙනවා මෙහෙමයි කියලා. එතකොට එහෙම එකක් කියලා තියෙනකොට තානාපති කාර්යාලයේ ඒගොල්ලන්ගේ රිපෝට් එකක ලිව්වේ නැත්තම් ඒ තානාපතිවරයාට ගෙදර යන්නේ. ඒ නිසා මම තනිකර මේකේ බ්ලේම් එක දාන්නේ බංකොලොත් විපක්ෂයේ ඉන්න අර ජීවිතේට ජනාධිපතිවරණයක් දිනන්න බැරි අර අපේක්ෂකයෝ දෙන්නෙක් ඉන්න දෙන්නට. ගරු ඇමතුමා ඔබතුමා මීට පෙර කලිනුත් ඔබතුමාගේ පැහැදිලි කිරීමෙත් මේ කාරණා ගැන යම් පොඩි කතාවක් කිව්වා. හැබැයි ඊයේ දවසේදී අපි මාධ්‍යයේදී දැක්කා එන සංචාරකයන්ට ලංකාවේ ඉන්න පිරිස් සලකන විදිය සම්බන්ධයෙන්. ඒ කියන්නේ ඒගොල්ලෝ අංක ගණිතමය විදිහට ඒක පෙන්නලා තිබ්බයි. ලෝල් රොටිය රුපියල් 300යි, තැඹිලි ගෙඩිය රුපියල් 500යි, කිලෝමීටර් 5ක් ත්‍රිවිල් එක යන රුපියල් 1500යි. මේ වගේ කාරණාවන් නියාමනය කරන්න ඔබතුමාගේ අමාත්‍යාංශයේ මොන හරි වැඩපිළිවෙලක් තියෙනවද? මොකද මේ කාරණාවත් එක්ක ඇත්තටම ලංකාව ගැන යන ඉමේජ් එක ලොකු දරුණු විදිහට බලපාන්නේ නැද්ද මේක අර? තැඹිලි ගෙඩියක් රුපියල් 5යි නේ. 500යි. ඩොලරයක් කීයේ? තෝර තැඹිලි ගෙඩියක් ඩොලර් 1.50යි. හරි. අපිට 500 තැඹිලි ගෙඩිය වැඩි. හැබැයි තැඹිලි ඇමරිකාවේ නෑ. ගහෙන් කඩලා ගන්න. මම නම් කියන්නේ 500 වික්කට පාඩු නෑ. ඩොලර් 1.50යි. මේක තමයි අපිට කෙල වෙලා තියෙන තැන. මොකද අපේ ගයිඩ් ගිහිල්ලා ඕක කියනවා. අපි කරන්න ඕනේ මං කියන්නේ සුද්ධ හූරා කන්න කියන එක නෙමෙයි. ඒ කියන්නේ නියාමනයක් තියෙන්න ඕනේ. කියන්නේ සමහරවල් ත්‍රිවිල්ලේ
අපි මෙහෙම කියනවා. අපි ගිහලා ඔබතුමාලා රටවල ගිහිල්ලා තියෙන එක ටුවර් වල යනවානේ. බැංකොක් කරේ මේ යන්නේ. ටැක්සි එක නගින්න. ඌ වටවන්දනාවේ ගෙනියන්නේ නැද්ද? හරි. මේවා ලෝකේ තියෙන දේවල්. හරිද? මං කියන්නේ නියාමනේ විය යුතුයමයි. ක්‍රමවේද ඕනේ, මීටර් ටැක්සි ඕනේ. ඒකනේ පික්මීලා අරම මේවට ඌබර්ලත් එක්ක එහෙම ඔය කට්ටිය වලි. ඉතින් ලෝකේ ඌබර් පික්මී ආපුවම ඒක ඩිජිටලි ක්‍රමයේ ගියාම හරියට කිලෝමීටර් ගානට කීයද යන්නේ කියන එක ක්‍රමයේ තියෙනවා. ඉතින් සුද්දා දැනගන්න ඕනේ ඌබර් එකේ යනවද ත්‍රිවිල් එකේ යනවද කියලා. හරි. ත්‍රිවිල් මිනිහා දන්නගන්න ඕනේ දිගින් දිගටම ওই වැඩේ කරොත් එහෙම ඌබර් එකේ මිනිස්සු යයි ත්‍රිවිල් එක නැති වෙයි කියන්නේ. මාකට් ෆෝසස් අපි හැමදේම චේන්ජ් කරන්න යන නරකයි. හරි කන්ද නගින්න යනකොට සමහර තැන්වල ඩොලර් 12000යි කියනවා. රුපියල් 12000යි අර මේ කියලා කියනවා. එහෙනම් සමහර 12000යි කියන්නේ කීයද අප්පා ඇත්තටම? ඩොලර් 25යි 30යිනේ. දැන් පිටරටක ඩොලර් 25යි 30යි කියන එක සාමාන්‍ය ගාණක්. සීර්ගිරිය නගින්න 25ක් ඩොලර් 25ක් ගන්න එක මං කියන්නේ අසාධාරණයි කියලා. ඒක බලන්න දෙයක් තියෙනවා. ඒක සුද්දෙට 25ක් ගන්න එක ප්‍රශ්නයක් නෑ. අපේ ළමෙක්ගෙන් ගන්න 100යි. හරි. ඒත් අපේ ගයිඩ් ගිහලා කියනවා බලන්න this government they are stealing from you. See they are taking 100 rupees from us, taking 25. ඉතින් යකෝ උන් හම්බු කරන්නේ ඩොලර් වලින්. අපේ එක හම්බු කරන්නේ රුපියල් වලින්. ඉතින් අන්න ආකල්පමය වෙනසක්. ඒවා අපි ට්‍රේන් කරනවා. ඒක සංචාරක මණ්ඩලයේ වරදක්. සංචාරක මණ්ඩලයේ තියෙන්න ඕනේ ගයිඩ්ස්ලා මේ රටේ මිනිස්සු ඌරා කන්න කියන වගේම මම ආදරෙම කියනවා ආයෙත් ලංකාවට මිනිස්සු එන්නේ 33%ක්ම රිපීටර්ස්ලා. එක්කෙනෙක් දෙන්නෙක්ගෙන් අතින් වැරදි වෙයි. 90%ක් මිනිස්සු සුද්දොන්ට ආදරේ. මේ ඊපෙරද ෆෝන් එකක් පැටලා තිබ්බා. කොයි හරි සුද්දෙක්ගේ. මට මේ මෙසේජ් එක වෙලා තිබ්බා. ඒ මිනිස්සයා ගොඩක් දුක් වෙලා තිබ්බා. එයාගේ ෆෝන් එක ලොකු ගණන් ෆෝන් එකක් කියලා නැති වුණා කියලා. එලා කොටගලේ ඉඳන් එයා හැඩනල්ට යනකොට කොහොම හරි මේ මිනිහා පාරේ කියන්නේ කෝච්චියේ වීඩියෝ ගන්න නැද්දි වැටිලා. ද ෆෝන් එකක් iPhone එක අලුත්ම. ඒ මිනිස්සයා ගෙනල්ලා දීලා නේ ගනි ස්ටේෂන් එකට. දී කියන්නේ ලංකාවේ එහෙම හොඳ සුපිරි මිනිස්සුත් ඉන්නවා. කොවිඩ් කාලේ ඔය එයාපෝට් වහපුවම ඇල්ලේ මිනිස්සු ගෙවල් වල තියාගෙන සුද්ද මාස ගණන් කන්න දුන්නා. මිනිසුන්ට යන්න නැතුව සල්ලි එවන්න බෑ, බැංකු වලට යන්න බෑ, රට යන්න බෑ, එයාපෝට් එකට යන්න බෑ. ඒකයි ලංකාවට මිනිස්සු ආදරේ. ලංකාවේ තියෙන හොස්පිටැලිටි එක, අපේ තියෙන හිනාව, අපි මිනිසුන්ට ආදරේ ගතිය. ඒක තියෙනවා එක තැනක් දෙකක අඩුපාඩු තියෙනවා. මම ඔබතුමාට පොරොන්දු වෙනවා. මම පළවෙනිට කරේ නියාමනය කිරීම සංචාරකයෝ ගේන්න මට ඒ ඉලක්කය තියෙනවා. තව වැඩ පිළිවෙලටයක් තියෙනවා. හැබැයි මේ ප්‍රතිපත්තියම වෙනස්කම් ඔබතුමා කියන. අපි එකයි මං කිව්වේ 3 wheel brand කරන්න ඕනේ. යන 3 wheel එක බාකෝඩ් එකක් තියෙන්න ඕනේ. මං කිව්වා අර app එක තිබ්බනම් 3 wheel එක නැග්ග ගමන් එයා app එක download කරනවා. ඒතකොට ඒ 3 wheel එක මොකක් හරි විදියකින් වංචාවක් කරලා නම් අපිට report එනවා. ඒ 3 wheel එක අපි brand එකකින් ගලවනවා. ඒතකොට සුද්දා දැනගන්න ඕනේ බාකෝඩ් එකක් නැති 3 wheel එකෙන් උන්න නැගින්න. දැන් මම කියන එක මීටර් ටැක්සි දැන් අවුල් කියනෝනේ. හැබැයි ටුවරිසම් එකේ ඇප් එකේ තියෙන 3 wheel එක නැග්ගම ඒගොල්ලන් දන්නවා මෙයා හරියට එතන එයා ඉන්න 3 wheel එක මොකද කවුද ගිය ඩ්‍රයිවර් අපි ගාව ඔක්කොම ඩේටාබේස් එකේ එනවා. මම ඒක තමයි අපි දැන් නිර්මාණය කරමින් පවතින්නේ. මම කොහොම හරි මේ අවුරුදු අවසාන ඉස්සෙල්ලා කරන එක සංචාර ශේෂ්ත්‍රයෙන් සමහර කට්ටිය අකමැති වුණා. මොකද ඒක ඇතුලේ හෝටල් බුකින් එන්ජින් එකකුත් තිබ්බා. මොකද ඒක නිර්මාණය කරන කට්ටියට නිර්මාණය කරන්නේ නිකන් නුන් ආදායමක් හොයාගන්නත් එපේ. ඒ නිසා ඒකට අර මේ ලංකාවේ තියෙන හොටෙල්ස් විකුණන ආයතන එච්චරයකට කැමති වුණ නැතුව ඒගොල්ලන්ගේ බිස්නස් එකනේ අඩු වෙන්නේ මේ ඇප්ස් වැඩි වුණා. ඒ නිසා එතන පොඩි ප්‍රශ්නයක් ආවද අපි ඒක निराකරණය කරමින් පවතිනවා. ඉතින් මේ ලංකාවේ මොන හොඳ දෙයක් කරන්න ගියත් කොයි හරි තැනක එකෙක් මොකක් හරි එකෙක් කංචියක් අදිනවා. හැබැයි ඉතින් කොහොම හරි මේ අභියෝග ටික නිර්මාණය වෙමින් පවතිනවා. මට විශ්වාසයි මේ අවුරුදු අවසන් වෙන ඉස්සෙල්ලා මේ ඔක්කොම ටික හරියි. එමතුමා මේ තව කාරණාවක් මේ ඔබතුමාගේ රාජ්‍ය අමාත්‍යවරිය ඩයනාගමගේ මහත්මිය මේ ස්ථානයේදීම ඇවිල්ලා කියවා මේ එතුමියගේ වැඩවලට ඔබතුමාගෙන් කිසි සහයෝගයක් නැහැ. ඔබතුමා ඉන්නවද නැද්ද කියලාවත් හොයාගන්න විදිහක් නැහැ කියලා. ඔබතුමා ඇත්තටම සහයෝගය දෙන්නේ නැද්ද ඒ වැඩවලට? මම ඉන්නවනේ. නෑ මෙහෙමයි. මට මේ කිසිම අර්බුදයක් නැහැ. මම එහෙම කාත් එක්කවත් හැප්පෙන කෙනෙක් නෙමෙයි. මම බොහොම මගේ චරිතය හොයලා බැලුවොත් එහෙම මම කාත් එක්කවත් එහෙම අර්බුද ඇති කරගන්න කෙනෙක් නෙමෙයි. මම සුවද කෙනෙක්.
මං හිතන්නේ ඉතින් ඩයනමුත්තුමිට මාත් එක්ක මා ඕන වෙලා කියලා මුණ ගැහිලා කතා කරන්න තිබුණා. මාත් එක්ක එහෙම පෞද්ගලික ප්‍රශ්නයක් මට නැහැ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ එතුමිය ඉන්නේ වෙනම ස්ථානයක, මං ඉන්නේ වෙනම ස්ථානයක. ඉතින් එතුමිය ඉන්නේ මම හිතන්නේ බත්තර මුල්ල කොහේ හරි අමාත්‍යාංශයක. මම ඇත්තටම මගේ අමාත්‍යාංශයේ තිබ්බේ ලෝක වෙළඳපොළ මධ්‍යස්ථානයේ. මම ඇතුළට ඉස්සලම ආපු දවසේ ලක්ෂ 28ක් කොලිය. මං ඒක දවස් 3න් අයින් වෙලා හෝටල් ස්කූල් එකේ හොටෙල් කාමරයක් ඇතුළේ තමයි මගේ ඔෆිස් එක තිබුණේ. සතපහක්වත් වියදම් යන්නේ නැති වෙන්නේ. ඒ කියන්නේ හෝටල් ස්කූල් එකේ කාමරයක තමයි මගේ අමාත්‍යාංශ ඔෆිස් එක දුවන්නේ මම. ඉතින් එතකොට එයාට කොහොමද අමාත්‍යාංශ ඔෆිස් එකක් හම්බුණා. ඉතින් සම්බන්ධ වීමක් වුණේ. අර පළවෙනිම පාර මොන හරි මට අර පොඩි කුණුවරප කතා දෙක තුනක් කිව්වා. ඉතින් මම කාන්තාවක් එක්ක හැප්පෙන්න ගැටෙන්න කැමති නැති නිසා මම මගේ සනසීම තියාගෙන ඉන්න ඕන නිසා බයිපාස් එකක් කරලා ඉන්න මිනිහෙන්නේ. තවත් නිකන් ස්ට්‍රෙස් එකක් දාගන්න ඕනේ නැති නිසා මට ඇහුන්නේ නැහැ, දැක්කේ නැහැ වගේ ඉන්නවා. ඉතින් මගේ මොන හරි එකක් කිව්වොත් එහෙම මම ඒකට ඉල්ලීමක් කරොත් මම කරනවා. හරි දෙයකට මම උදව් කරනවා. මගෙන් කිසිම තුමියට බාධාවක් නැහැ. මගේ අමාත්‍යාංශයේ ලේකම්තුමෙක් ඉන්නවා. මගේ අමාත්‍යාංශයේ නිලධාරී ඉන්නවා. ඕන කෙනෙක් එක්ක එතුමිය දෙන එතුමියට සංචාර ශේෂය සම්බන්ධයෙන් කරන්න ඕනද කිරීමේ නිදහස තියෙනවා. ඉතින් මම වැරදක් කරනවා නම් ජනාධිපතිතුමා මාව මාරු කරයි. ඔබතුමා දැන් කිව්වා පහුගිය කාලෙත් එක්ක වැඩ ගොඩක් කරගෙන ආවා කියලා. හැබැයි අපි දැක්කා ජනාධිපතිතුමා අගමැති ධූර බාරගත්ත මොහොතේ ඉඳන් ඒ වගේම ජනාධිපති ධූරයේ ආපු ඒ කාල සීමාවේ ඔබ හොඳ ජනප්‍රිය චරිතයක් විදිහට අපි හැමතැනම දැක්කා. පහුගිය දවස්වල ටිකක් පේන්න හිටියේ නෑ මොකද? සමහරට ඕන්ට දැක්ක මගයක් නැතිනවා. ඒ නිසා මගේ පොඩි කාලයක් තියෙනවා. උඩ එනවා, යට යනවා, අවශ්‍ය වෙලාවට උඩ එනවා, ආයෙත් යට යනවා. ඒත් මං කියනවා මේ ඉදිරියට එනවා පක්ෂේ අපේ එක්සත් ජාතික පක්ෂයේ සංවත්සරයක් එනවා. මං එදාට ඒ පක්ෂයේ වකීම් ලොකු විශාල ප්‍රමාණයක් බාර ගන්නවා. එතනින් එහාට ඔබතුමාව මාව හැමදාම දකින්න හම්බුනේ. ඒ නිසා මං අවශ්‍ය වෙලාවට මම ඇත්තටම මාස 3-4ක් තිස්සේ පොඩි ඇත්තටම ගොඩක් පිට ගිහිල්ලා ප්ලෑනින් ගොඩක් කරා. මොකද අපිට අලුත් රටවල් කීපයක් පිළිබඳව අපි වැඩපිළිවෙලක් කරා. ඉතින් මම ඇත්තටම පාර්ලිමේන්තුවේ පොඩ අඩුවෙන් හිටියේ. වැඩ කටයුතු වලදී ප්ලෑනින් වල හිටියේ. ප්ලෑන් කරනකොට එළියට එන්න අරගයි. දැන් මම ප්ලෑන් හදලා තියෙන්නේ. මම කොහින්ද ඡන්ද ඉල්ලන්නේ කියලා හදලා තියෙන්නේ. මම දේශපාලනය කොහොමද කරන්න කියලා හදලා තියෙන්නේ. පක්ෂයට මොකද්ද කරන්න කියලා හදලා තියෙන්නේ. මම කිව්වා වගේ සෙප්තැම්බර් 10 වෙනිදායින් පස්සේ අවුරුද්දක් මාව ඇති වෙන්න දකි. බොහොම ස්තුතියි මම අද ප්‍රශ්න සියලු දෙනා තා ප්‍රශ්න නැණි. Actually, Minister, a couple more questions if you don't mind. Yep. You repeatedly mentioned that 33% of the tourists are repeaters. Yes. Okay, so how do you interpret that? Why only 33%? So I say this, please let me give you some context, because your state minister had her own views. Her reasoning was that Sri Lanka largely have dead cities, right? We need severe changes in legislation and policy. So that is why I ask you. To make it clear, so your question is, why do we have repeaters? No, why do we only have 33%? Yes. So I think 33% is a huge number. If you really look at certain countries, most of them make those countries as bucket list countries. Sri Lanka is not a bucket list country. So people fall in love with the country. Normally, like let's take me for an example. If I want to go to a place in Europe, I would just want to say that I just visited that place because it's a hot spot. But Sri Lanka, comparing to other countries, have not been that. I mean, if you take all the statistics from the world, Sri Lanka looks high on repeater rate. So that shows 33% of repeaters coming into Sri Lanka, meaning it's a continuity, which means that people want to fall in love with Sri Lanka. You know, Sri Lanka is a destination that you'll come back for more. So whether it's the culinary, whether it's the hospitality, whether it's the adventure, whether it's the romance, they fall in love with something in Sri Lanka. So that's our strength. Why I keep repeating is, for 33% to repeat into Sri Lanka, our strength is our hospitality or the love
or the reason for them to come back more. So we need to keep improving ourselves. So that's what I've said. It should not just be, I mean, at one point they might get fed up. I mean, they might see the same thing, or they might see. So Sri Lanka needs to revamp. We need to rebrand ourselves. I mean, for a very good example, Chinese don't know where Sri Lanka is. I would say that. We've done some road shows there. Randomly asked people, do you know where Sri Lanka is? They don't know. A random Chinese guy would not know where Sri Lanka is. So we need to have a proper positioning that Sri Lanka is an island. People know Maldives is an island. Me as a child, I still clearly remember wherever I go to a restaurant or rest house, when we go with our parents down south, Lanka Tibune is like Ambagediya shape, and then there'll be Jaffna, there'll be places, there'll be surfing areas, there'll be the mountains, the climbing. Me as a kid knew everything. I still clearly remember Ratnapura being a tourist hotspot those days for gem mining. And I remember when we used to go to Ratnapura, අර බටෙන් කෑ ගහලා කියනවා ෆොරින කෙනෙක් ඇවිල්ලා ගොම සුද්දෙක් ඇවිල්ලා ගොම අර යටින් එනවා උඩට ඇවිල්ලා මැණික් ඇවිල්ලා වෙන්නලා. So there was a culture. Now we've lost identity in few things. So we are doing a global campaign. We are branding Sri Lanka. We are getting a tagline for Sri Lanka. Sri Lanka don't have a tagline. There is incredible India, truly Malaysia. There are certain things like that in many of the countries. I don't think Sri Lanka really has something that really hits your heart. So we are trying to build. There's a big company who's doing the creatives for Sri Lanka tourism. We're launching the first check-in campaign on the 19th at the Hilton with the president. This 19th, that's coming week. And then we will have a thematic campaign coming in October, which will be going global, digitally and PR events. And we have targeted 12 countries specifically. And we are going into 2 new markets, which is Australia and Japan. We're targeting them separately. Australia for more adventure, surfing, romance, because we have a direct flight 7 days a week to Melbourne, 5 times a week to Sydney. So we're trying to get more tourists coming in there from those countries. We are working with Perth to have a direct flight from Jetstar. So we're working on all of that. And then we're also working with Japan to have a wellness tourism campaign, because we believe they are long stays so that we make more. We're also looking at new concepts like retirement homes, because that makes lots of money. Minister, one more thing, like since you mentioned China, now I keep asking this question every opportunity I get. I've never gotten a satisfactory answer, so I sincerely hope you would provide me with one. The question I'll try to do my best. Huh? I'll try to do my best. I sincerely hope so. Now, my question is, Thailand is attracting 1 million a month, 1 million Chinese tourists a month. Sri Lanka, as in its history, only managed to attract some 280,000 per year. And one of the key accusations, and I've spoken to people who've done research on China, continue to research on China, and they've been very critical about how the Sri Lanka Tourism Development Authority has not done enough work to understand the psyche of the Chinese tourist. They highlighted various areas we could target and make certain packages and tailor-made tourism for the Chinese market. Unfortunately, we don't see that has happened. I've never gotten a satisfactory answer, as I've mentioned before. And it's a big market. This year alone, 150 million are expected to travel, and it's expected to grow to 180. I can't agree more with you. This is one of the reasons, even with our global campaign, His Excellency the President or the Honorable President have instructed not to spend too much money on long-haul destinations, but to spend on our budgets more to India and China. One of the reasons is Chinese needs to understand what Sri Lanka has to offer, just like you said. Thailand is a very different destination. Chinese travel for shopping, brands. We don't have brands in Sri Lanka. It's one of the reasons Port City is opening up a duty-free, which are going to come with all brands. They come for a lot of shopping, they come for casinos, they come for leisure.
So all of that has to be tailor-made, and the food is very authentic, and Sri Lanka does not provide it yet, except for Shangri-La being here and few other restaurants. So we are on the process of doing it, but then we have got the first things right. We just got the awareness of Sri Lanka. As I said, a lot of people did not know where Sri Lanka was. We have spoken, but they are also quite close to Sri Lanka, because by the political affiliation or the investment affiliation, they seems to want to come to Sri Lanka and be a part of Sri Lanka, and they're good high spenders and high rollers. So therefore we feel, so that's why I just said, even our first 10 days, number 1 is India, number 2 is UK, number 3 is China. We've done well. And if you ask me, we haven't done well, no, absolutely not. We have done well. Because what we've done is we've got Air China to come here. China Southern is coming here. China Eastern is coming to Sri Lanka. What we did is we first went and made sure all Chinese airlines are flying into Sri Lanka. That didn't happen before. So these are what we have convinced. In order to promote tourism, we need the air seat capacity coming into Sri Lanka. Trust me, Sri Lankan travel agents are very big pioneers. It's a corporate industry that actually drives the business. It is not Sri Lanka tourism. Sri Lanka tourism, all that they do is facilitating the job. Other than facilitating, the B2B has to be carried by the industry, and Sri Lanka has a fantastic industry when it comes to tourism. So there are big companies, there are conglomerates who have done really well. They have invested on China. There is one Chinese complete hotel where Jetwings is having JJ Beach or something. It's completely for Chinese. So there are investments that people have done purely for Chinese as well. I've been asked to stop. The time is gone out, but I will take one more question if anybody asks. But I hope I answered your question. That's the best I could have done. I know you would not be happy, but time will tell you the numbers have done well, because I mean coming through with all 3 airlines coming to Sri Lanka, I think that's a great, brilliant start. And to understand the Chinese market, it would not be easy. It will take a little bit more time. Port City will do that. Port City will make sure that they carry the Chinese people, because it's again, as I said, why they go to Macau, why they go to Hong Kong, why they go to Thailand is for shopping. They are high shoppers. Louis Vuitton sells the most to the Chinese. So we need to have those brands in Sri Lanka. The shopping is one of their main attractions. So these things will eventually happen. Thank you guys. Thank you, Anna. Asian Mirror.